ආයිබෝවන් කොහොමද? ඉතින් සුබම සුබ දවසක් කියලා අදත් ගොඩාක් ආදරෙන් අඟහරුවාදා සිංහල මේකප් ගුරු සෙග්මන්ට් එක අරන් ආවා ඔයගලන්ට පොරොන්දුන පරිදි. අද මම ඔයගලන්ට පෙන්නන්න හිතුවේ ගොඩක් වෙලාවට මටම මේකප් කරලානේ ඔයගලන්ට පාඩම් කියලා දෙන්නේ. ඉතින් මම හිතුවා මගේ ක්ලයන්ට් කෙනෙක්ගේ මේකප් ලුක් එකක් ඔයගලන්ට පාඩමක් විදිහට කියලා දෙන්න කියලා. ඉතින් මගේ කටහඬ පොඩ්ඩක් සනීප නැති නිසා ටිකක් අවුල්. ඉතින් ඔයගොල්ලෝ චුට්ටක් ගණන් ගන්න එපා හොඳේ. ඉතින් මගේ මේ ගොඩාක් ආදරණීය නැගණිය මට හම්බ වුණේ ඇත්තටම අපේ ලයිෆ්ස්ටයිල් පාරාදීසය YouTube channel එකේ ගොඩාක් ආදරණීය රසිකාවියක් ඇය. ඇය මගේ channel එකේ තමයි මගේ මේකප් වීඩියෝස් දැකලා මාව හොයාගෙන ගෙදරටම ආවේ. ඉතින් දැන් එයා මගෙන් ඇරෙන්න වෙන කොහෙන්වත් මේකප් කරගන්නේ නැහැ. ඉතින් ඇය හරීම ලස්සන ගොඩාක්ම පැහැපත් හමක් තියෙන නැගණියක්. ඇයට මේකප් එක තමයි මම කරන මේකප් එක තමයි මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ. ඉතින් ඇයට තියෙන්නේ පින්ක් පැත්තට යන ඇත්තටම නියුට්‍රල් ස්කින් ටෝන් එකක් තමයි එයාට තියෙන්නේ. කූල් අන්ඩර්ටෝන් එකක් තියෙන. ඉතින් ඒක නිසා එයාට ගොඩක් වෙලාවට කහ පැත්තට යන ඒ කියන්නේ ගෝල්ඩන් කලර් එකට යන ෆවුන්ඩේෂන්ස් හරියන්නේ නැහැ. එයාට ගොඩක් වෙලාවට හරියන්නේ ඔයගොල්ලෝ දැකලා ඇති නේද? Salon brand එකේ තියෙනවා ivory කියලා කලර් එකක්. අන්න ඒ පාටට යන ෆවුන්ඩේෂන්ස් තමයි එයාට හරියන්නේ. ඇත්තම කියන්නේ අයට ෆවුන්ඩේෂන්ස් දානකොට මම කිසිම කලර් එකක් මික්ස් කරන්නේ නැහැ. කෙලින්ම එකම කලර් එකකින් තමයි එයාට කරන්නේ. මොකද එයාගේ ස්කින් එක යන්න නියුට්‍රල් ෂේඩ් එකත් එක්ක එයාට හරියනවා පෝසිලෙන් ඒ වගේම ආමන්ඩ් ඒ වගේම සෑන්ඩ් ඒ වගේ කලර්ස් හරියනවා මේ වගේ ස්කින් ටෝන්ස් වලට. ඉතින් ඔයාලටත් සැලොන් එකක් කරන දරුවෙක් නම් ඔයා මේ වගේ ගොඩාක් පැහැපත් ඒ කියන්නේ එයා ක්ලයන්ට් ගොඩාක්ම පැහැපත් කෙනෙක් නම් එයාගේ ස්කින් එක යන්නේ රෝස පාට පැත්තටද එහෙම නැත්නම් ගෝල්ඩන් කලර් එක පැත්තටද එහෙම නැත්නම් යෙලෝ පැත්තටද කියලා චුට්ටක් බලන්න ඕනේ. ඊට පස්සේ ඔයා අනිවාර්යයෙන් මොකද හැමෝටම යෙලෝ පැත්තට ස්කින් එක යන්නේ නැහැ. අපේ අය කරන ගොඩාක්ම වැරද්දක් තමයි හැමෝටම කහ වර්ණය මිශ්‍ර කරලා සැෆ්‍රන් කලර් එක මිශ්‍ර කරලා එහෙම නැත්නම් ක්‍රේලොන් එකේ චයිනීස් එක එහෙම නැත්නම් 303 ඒ වගේ කලර්ස් මිශ්‍ර කරලා තමයි ෆවුන්ඩේෂන්ස් දාන්නේ. ඉතින් අපිට හැමෝටම එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද සමහර අයගේ ස්කින් ටෝන් එක යනවා පින්ක් පැත්තට. ඒකට පින්ක් පැත්තට යන කෙනෙක්ට ඒ වගේ කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් හැමදාම ආදරෙන් අනේ නංගි කියලා කතා කරන නිසා මට ඇත්තටම නම අහගන්න අමතක වෙනවා ඇගේ. ඉතින් ඇයට කරන්න ගත්ත අයි මේකප් එක ඇය ඉන්ටර්නෙට් එකෙන් අරන් ආපු අයි මේකප් එකක් තමයි මම අද කරන්නේ. ඉතින් බලමු අපි අද අයි ලුක් එක කොහොමද කරන්නේ කියලා. ගොඩක්ම එක කරලා තියෙන්නේ ටේප් සිස්ටම් එකට තමයි මේ විදිහට ටේප් එකක් දාලා තමයි වගේ මම අද මෙන්න මේ ලැරෙන් බ්‍රෑන්ඩ් එකේ ලව් පැලට් එකෙන් තමයි කරන්නේ. ඉතින් ගොඩාක් ඔය ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ තියෙන මේකප් ලුක්ස් කරන්නේ ගොඩාක් බ්‍රෑන්ඩඩ් බඩු වලින්. ඉතින් අපේ ලංකාවට ඒ වගේ බ්‍රෑන්ඩඩ් බඩු වෙන්නේ නැහැ. ඉතින් සැලොන් කරන දරුවන්ට ගොඩාක් ප්‍රශ්නයක් ඒක. ඒ ආවත් ඒව ගොඩාක් මිල අධිකයි. සාමාන්‍ය හුඩා බියුටි අයිෂැඩෝ පැලට් එකක් ඒ වගේම හොඳ ෆවුන්ඩේෂන් එකක් ලොකු ගාණක් වෙන සාමාන්‍ය හොඳ ෆවුන්ඩේෂන් එකක් රුපියල් 20000ක් විතර වෙනවා. 20000කට වගේ කිට්ටු වෙනවා. හොඳ අයිෂැඩෝ පැලට් එකක් රුපියල් 30000ක් 20000ක් ඔය වගේ 20000ට එහා මිසක් අඩු වෙන්නේ නැහැ. ඉතින් නමුත් අපිට තියෙන බඩු වලින් ලස්සනට වැඩ කරගන්න පුරුදු වෙමු. පුළුවන් තරම් ෆවුන්ඩේෂන්ස් ඔරිජිනල් ඒවාම ගන්න බලන්න. මොකද ෆවුන්ඩේෂන් එක තමයි ගොඩාක්ම වැදගත් වෙන්නේ මේකප් එක. ඉතින් අනිත් ඒවත් ගොඩක් වැදගත්. ඒ වුණාට අපිට ගොඩාක් වර්ධිනේ ෆවුන්ඩේෂන්ස් නිසා හැම වෙලේම ෆවුන්ඩේෂන්ස් හොඳම ඒවා අරන් තියාගන්න. අනිත් එක තමයි Salon විතරක් නෙමේ high end products ඒ කියන්නේ liquid foundation, HD foundation ඒ වගේ ඒවත් අරන් තියාගන්න. ඉතින් මම අද මේකප් එක champagne කලර් එක දාලා එයාගේ eyelid එකට ඒ වගේම eye define eye line එකක් අදන් දින්නේ නැහැ. eye define එකෙන් තමයි smudge කරලා මේ මේකප් ලුක් එක ටේප් එකකින් අරන් තියෙන්නේ. ඒත් එක්කම ගොඩක් ආදරෙන් ඔයගලන්ට කියන්න දෙයක් තියෙනවා. ඒ තමයි හෙට දවසේ
අපේ 4 වෙනි බැච් එක සිංහල මේකප් ගුරු මේකප් පාඨමාලාවේ 4 වෙනි බැච් එක පටන් ගන්නවා. ඉතින් ඔයාලා කැමති නම් ඒකට සහභාගී වෙන්න පුළුවන්. උදේ 11ට තමයි තියෙන්නේ. ඔන්ලයින් විදිහට මේ පාඨමාලාව කරන්න පුළුවන්. ඒත් එක්කම දවස් 10ක් මේ පාඨමාලාව දිගටම ගෙනියනවා. රාත්‍රී පන්තියක් තියෙනවා. ඒකට සහභාගී වෙන්න පුළුවන්. උදේ වරුවේ සහභාගී වෙන්න බැරි. ඔෆිස් යන අය සඳහා රාත්‍රී පන්තියක් සෙනසුරාදා රාත්‍රී 9ට තියෙන්නේ. ඉතින් කැමති නම් ඒකටත් සහභාගී වෙන්න පුළුවන්. ඒක 16 වෙනිදා රාත්‍රී 9ට තියෙන්නේ. මේ පාඨමාලාවේ ඇඩ්වාන්ස් මේකප් වෙනකන් සාමාන්‍ය මේකප් එකේ සිට ඇඩ්වාන්ස් මේකප් එක වෙනකන් ඔයගලන්ට කියලා දෙනවා. ඉතින් පර්සනල් මේකප් එකක් දාගන්න, Tamanටම තනිවම මේකප් එකක් දාගන්න ආසයිට වගේම බේසික් ඉගෙන ගන්න අයට බේසික් එක මේකප් වල බේසික් නොලෙජ් එකක් නැති කෙනෙක්ට උනත් මේ පාඨමාලාවට ඇතුල් වෙන්න පුළුවන්. ඒත් එක්කම අපේ සැලොන් දරුවන්ටත් මේ පාඨමාලාවට ඇතුල් වෙන්න පුළුවන්. පාඨමාලාව සෙෂන්ස් 10කින් සමන්විතයි. ඒ සෙෂන්ස් 10ෙම ඔයගලන්ට ස්කින් ප්‍රෙපරේෂන් එකේ ඉඳන්ම ප්‍රොඩක්ට් නොලෙජ් එකේ ඉඳන්ම සියලුම දැනුම සෑම ප්‍රොඩක්ට් එකකින්ම සෑම ෆවුන්ඩේෂන් වර්ගයකින්ම මේකප් කරන විදිය කියලා දෙනවා. සෙෂන්ස් 10 ඉවරුනහම පාඩම් මාලා 10 ඉවරුනහම ඔයගලන්ට නොමිලේ වර්ක්ෂොප් එකක් කරනවා. අපි කලිනුත් කරා වගේ හැමෝම එකට ඇවිල්ලා ෆුල් ඩේ උදෑසන 9 මාරේ සිට හවස 4 වෙනකම්ම සම්පූර්ණ දවසක් වර්ක්ෂොප් එකක් කරනවා. කිරිබත්ගොඩ ප්‍රදේශයේ තමයි වර්ක්ෂොප් එක තියෙන්නේ. ඉතින් ඒකට සහභාගී නොවෙන්න ඒ කියන්නේ සහභාගී වෙන්න බැරි දරුවන්ට ඒ කියන්නේ දුර පැරාත්තල ඉන්න දරුවන්ට ඔන්ලයින් මේක කවර් කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ වර්ක්ෂොප් එක නොමිලේ ලබා දෙන්නේ අපේ පාඨමාලාවේ දරුවන්ට විතරයි. ඉතින් ඇත්තටම කෝස් ෆී එක වෙන්නේ 15000. ඔයගලන්ට මම හිතන්නේ වගේ මුදලකට මේ වගේ ගොඩාක් වටින ඇඩ්වාන්ස් මේකප් ක්ලාස් එකක් හම්බ වෙයි කියලා. මොකද මම මගේ channel එකෙන් නිකනුත් ඔයගලන්ට උගන්වන නිසා මගේ ළඟට ඇවිල්ලා මගෙන් හැමදේම අහගෙන ඉගෙන ගන්න අවශ්‍ය දරුවෝ වෙනුවෙන් තමයි මේ පාඨමාලාව තියෙන්නේ. ඉතින් මේ වගේ මුදලකට කවදාකවත් ඔයාලට මෙච්චර වටින පාඨමාලාවක් කවදාකවත් හම්බෙන්නේ නැහැ කියලා මම දන්නවා. ඉතින් ඕගොල්ලෝ දන්නවා මම උගන්වන විලාශය කොහොමද කියලා. ඉතින් පාඨමාලාවට සහභාගී වෙන්න කැමති දරුවන්ට දැන් උනත් පරක්කු නැහැ. ඔයගලන්ට WhatsApp කරන්න පුළුවන් මේ තිරේ දිස්වෙන අංකයට WhatsApp කරලා පාඨමාලාවට ඇතුල් වෙන්න පුළුවන්. ඒත් එක්කම කියන්න ඕනේ මේ වීඩියෝ එක හැමදාම තියෙන නිසා මම කියන්නේ පාඨමාලාව දිගටම තියෙනවා. WhatsApp කරන්න. එතකොට පාඨමාලාව ඊළඟ බැච් එකට උනත් ඔයගලන්ට සහභාගී වෙන්න පුළුවන්. සෙෂන්ස් 10 අපි ඉක්මනට ඉවර කරනවා. පාඨමාලාව අවසානයේ අනිවාර්යයෙන්ම ඇඩ්වාන්ස් මේකප් එකක් දාගන්න. සැලොන් එකට නොගිහින් හරි ඔයගලන්ට තනිවම මේකප් එකක් දාගන්න. ඒ වගේම සැලොන් වල රැකියාව කරන අපේ සැලොන් ෆීල්ඩ් එකේ ඉන්න දරුවෝ වෙනුවෙන් උනත් මේ පාඨමාලාව ඕපන් වෙලා තියෙන ඕනම කෙනෙකුට මේකට සහභාගී වෙන්න පුළුවන්. එහෙනම් ඉතින් මගේ ක්ලයන්ට්ගේ මේකප් ලුක් එක මේක තමයි. මේකේ මට ලිප්ස්ටික් කලර් එක ඇත්තටම මතක නැහැ. මොකද කලර්ස් දෙකක් තුනක් මම මික්ස් කරලා තමයි අද ඇයගේ ලිප්ස්ටික් එක දැම්මේ. ඉතින් බ්ලෂර් එක විදිහට පාවිච්චි කරන්නේ කැරිටි බ්‍රෑන්ඩ් එකේ. මෙන්න මේ ලස්සන වෙල්වෙට් බ්ලෂර් එක. ඒත් එක්කම කියන්න ඕනේ ඇයගේ ගොඩාක් සාරි මගේ ළඟට අරන් එන ඒවා එයා තමයි ඇයම තමයි මේ ක්ලයන්ට්ම තමයි ඒවා ඩිසයින් කරන්නේ. හරිම ලස්සන ඩිසයින් කරන ඕනම පින්තූරයක් දැක්කාම ඇයට ඩිසයින් කරන්න පුළුවන්. ඇය අම්මත් එක්ක එකතු වෙලා තමයි ලස්සනට සාරි ඒ වගේම ජැකට් වල ඩිසයින්ස් ඔක්කොම ඩිසයින් කරන්නේ. ඒත් එක්කම ඔයගලන්ට මේ සාරි ජැකට් එක මතක ඇති. මේක සානුද්‍රි ප්‍රියසාද් ඇඳලා තිබ්බ කලින්. ඉතින් ඇයගේ පින්තූරයක් දැකලා තමයි මේ ජැකට් එක ඩිසයින් කරලා තිබ්බේ සාරි එකත් එක්ක. මේ ජැකට් එකේ මේ ස්ටෝන් වර්ක් එක ඇය තනියම තමයි කරලා තිබ්බේ. ඇය ස්ටෝන්ස් එහෙම අරගෙන ඒ පීස් එක ලස්සනටම කළා ජැකට් එකට සෙට් කරලා තිබ්බේ. ඉතින් ගොඩාක්ම දක්ෂ නැගණියක් ඇය. මොකද ෆැෂන් ඩිසයින්ස් උත් කරලා තියෙනවා ඇය. ඉතින් එයා එනකොට මම ගොඩාක් ආසයි. ස්තුතියි නංගි, ගොඩාක් ආදරේ වාට. ඉතින් මේ වීඩියෝ එක ගත්තේ අයගෙත් අවසරයක් තුවයි. ඉතින් අනිත් දවසේ අපි නැවතත් ලබන අඟහරුවාදාත් සිංහල මේකප් ගුරු සෙග්මන්ට් එකෙන් හමු වෙමු. එහෙනම් ගිහිල්ලා එන්නම්. ගොඩාරියක් ආදරේ.